හරි ඉතින් ඔයාලට වෙනද වගේම අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඔයාලට මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලගේ PC එකට Photoshop cs6 version එක download කරලා install කරගන්න හැටි. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලට මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා link එකක්. ඔයාලා ඒකෙන් ගිහිල්ලා මෙන්න මේ file එක download කරගන්න. මේක download කරාට පස්සේ ඔයගොල්ලෝ මේක extract කරගන්න ඕනේ. extract කරනකොට ඔයාලෙන් password එකක් ඉල්ලනවා. ඔයාලා ඒකට 1 2 3 ගහන්න. හරි ඔයගලන්ට පේනවා දැන් මෙතන setup file එක මේ extract වුණා. අපි දැන් ඒක install කරමු. ඔයාලා මේක language එකේ english තියලා okay කරන්න. ඊට පස්සේ මේක next කරන්න. ඔයාලා මේ agreement එකට accept කරන්න ඕන. මෙන්න මේ පළවෙනි එක tick එක දාන්න. ඒක tick එක දාලා next කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමති location එකට browse කරගන්න පුළුවන්. මම ඔහොමම තියනවා. ඊට පස්සේ next කරන්න. ආපහු next කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන create a desktop icon කියලා තියෙනවා. අන්න ඒකට tick එක දාගන්න. tick එක දාලා ඔයාලා next කරන්න. ඊට පස්සේ ඔයාලගෙන් license key එකක් ඉල්ලනවා. ඔයාලා කරන්න ඕනේ මේ අපි ඔලේ extract කරගත්ත ෆයිල් එකේ එතන තියෙනවා license key කියලා එකක්. ඔයාලා අන්න එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලෝ මෙතන තියෙන උඩින්ම key එකක්. අන්න ඒ key එක copy කරගන්න. ඒක copy කරලා ආවව setup එකට එන්න. ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතනින් ඒක paste කරගන්න. ඊට පස්සේ ආපහු next කරන්න. දැන් install දෙන්න. හරි අපිට Photoshop එකේ install වෙලා ඉවරයි. අපි open කරලා බලමු. හරි ඔයාලට Photoshop එකට පළවෙනි පාර එනකොට ඔයාලට මේ විදිහේ message එකක් එයි. ඔයාලා ඒක okay කරන්න. හරි ඔයගොල්ලන් දැන් බලාගත්තා Photoshop එක වැඩ කරනවා. අපේ වැඩේ ඉවරයි එහෙනම්. හරි ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් දැන්ම යට තියෙන රතු පාට subscribe button එක ඔබලා bell icon එක all කරලා තියාගන්න. එතකොට තමයි ඔයාලට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම notification එකක් ගෙන්න ගන්න. හරි එහෙනම් අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.